හොඳයි. අද වීඩියෝගේදී මම කතා කරන්නේ මේ YouTube වල මම හිතන්නේ පස්වෙනි කොටස. කලින් වීඩියෝ එක කීප දෙනෙක් කියලා තිබුණා ටිකක් අධික වැඩි ටිකක් අමාරුයි කියලා කමක් නැහැ. ඔයාලා හිමීට බලන්න ඒක කලබලෙන් බලන්න එපා. ඉතින් වීඩියෝ එකක් බලද්දී එක දිගට ඔයාලට බලද්දී එපා. එනයි වුණාට දෙයක් ඉගෙන ගන්න ඕන නම් ටිකක් මහන්සියලා බලන්න කියන එක තමයි මගේ ඉල්ලීම. කොහොම වුණත් අද වීඩියෝ එකේදී මම කතා කරන්න යන්නේ මේක පස්වෙනි කොටසේදී පොඩි මම දිගට කරන්න නැතුව ඉන්නම් වීඩියෝ එක. ඉතින් මෙතන ඔයාලා සමහරට YouTube වල සර්ච් කරලා බලන්න tips.lk කියලා. ඊට පස්සේ මෙන්න මේ වගේ ලෝගෝයක් එක්ක channel එක සමහරට බලා ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලා සර්ච් කරනවා dialogue online reload කියලා. මම dialogue online reload කියලා මේ විදිහට සර්ච් කරා. ඉතින් මේ විදිහට සර්ච් කරලා වීඩියෝස් වලට ගියොත් මෙතන වීඩියෝ වල බලා ගන්න පුළුවන් මෙන්න මේ වීඩියෝ එක තියෙනවා. මේ tips.lk කියන මෙන්න මේ channel එකේ මෙන්න මේ වීඩියෝ එක තියෙනවා. ඉතින් මම කතා කරන්න යන්නේ දැන් අද ඔයාලට කොයිතරම් දේවල් YouTube වලින් කරන්න පුළුවන්ද කියලා සහ පොඩි අයිඩියා එකක් දෙන්න මේ වගේ දේවල් කරන්න පුළුවන් කියලා. ඉතින් මම මේ channel එකේදී මේ tips.lk කියන එකේදී මම වීඩියෝස් 4යි මේ දාලා තියෙන්නේ. ඉතින් මේ 4දී මේකේ views 7000ක් විතර තියෙනවා, 35000ක් තියෙනවා, 3300ක් විතර තියෙනවා, 10000කට කිට් වෙන්න තියෙනවා. ඉතින් මෙතනම වීඩියෝස් ටික එකතු කරලා බැලුවොත් සාමාන්‍යයෙන් 50000කට කිට් වෙන්න විතර views 50000කටත් වැඩියෙන් views ඇවිල්ලා තියෙනවා මේ වීඩියෝස් ටිකට. ඉතින් මේක මම කරේ එක දවසක් අරගෙන මේ වීඩියෝස් තුන නම් එකම දවස මට එකම දවස වගේ තමයි මතක. මෙතන නම් කලින් වීඩියෝ එකක් කරපු එකක්. ඉතින් මේක මම සාමාන්‍ය නිකන් මිනිස්සුන්ට ඕන වෙයි කියලා නිකන් හිතපු දේවල් ටිකක් මම මේ වගේ ස්ක්‍රීන් එකක් රෙකෝඩ් කරලා දැම්මා. ස්ක්‍රීන් එකක් රෙකෝඩ් කරලා YouTube එකට දැම්මා. ඒ කියන්නේ දැන් ඔයාලට කලින් වීඩියෝස් බැලුවොත් ඔයාලට බලන්න පුළුවන් වීඩියෝ එක අප්ලෝඩ් කරන්නේ කොහොමද, මේ වගේ thumbnail හදන්නේ කොහොමද, thumbnail කරන්නේ කොහොමද, ඒ වගේ දේවල් ටික බලා ගන්න පුළුවන්. ඉතින් මම කරපු වැඩ මේ වගේ කරන වැඩක් නිතරම මම ඩයලොග් මගේ කාඩ් එකෙන් රීලෝඩ් එකක් දානවා. ඉතින් මම රීලෝඩ් එකක් දාන වෙලේ මම රෙකෝඩ් කරලා නිකන් ඔන්ලයින් අප්ලෝඩ් කරා. මේ YouTube එකට අප්ලෝඩ් කරා. ඉතින් මේ මම නිතරම යූස් කරන ටූල් එකක් තිබුණා. ඉතින් මේක මවුස් එක මේ උඩින් ආවම මෙතන මෙහෙම සිංහල මීනින් එක එනවා Chrome වල. ඉතින් මම කරවලේ ඒක කොහොමද දැම්මේ කියලා ඒක දැම්මා. ඉතින් ඇත්තටම අපි හිතුවේ නැතු වුණාට මිනිස්සුන්ට මේ දේවල් දැනගන්න ඕනි. ඉතින් ඒගොල්ලෝ දැනගන්න ඕන නම් යාලා YouTube එකේ සර්ච් කරනවා, Google එකේ සර්ච් කරනවා. ඉතින් මොබිටෙල් වල රීලෝඩ් එකක් කොහොමද හදාගන්නේ? එහෙම නැත්නම් මේ කොහොමද සිංහලෙන් FB වල ටයිප් කරන්නේ? මේක හෙලගුරු ඇප් එකේ තියෙන කෙනෙක් ඕන කෙනෙක් දන්නා. හැබැයි කම්පියුටර් එකෙන් අපිට එකපාර ටයිප් කරන්න විදිහක් නැහැ හරියට. ඉතින් ඒ දේවල් ගැන මම නිකන් දැම්ම ස්ක්‍රීන් රෙකෝඩ් එකක් කරලා දැම්මා. ඉතින් ඔයාලට අයිඩියා එකක් එන්නේ නැති. දැන් views ගන්න අමාරු නැහැ. ඔයාලා දෙන්න ඕනි දේ තමයි මිනිස්සු හොයන දේවල්, මිනිස්සුන්ට අවශ්‍ය දේවල්. සමහරක් විට දැන් මීට කලින් කවුරු කෙනෙක් කරලා තියෙන්න පුළුවන් මේක ඔන්ලයින් රීලෝඩ් දාන්න කොහොමද කියලා. ඒත් සමහරක් විට ප්‍රශ්නයක් නැහැ. මිනිස්සු හොයන නිසා ඔයාගේ වීඩියෝ එකත් ඒ වීඩියෝ ඇස්සේ අහුවෙන්න පුළුවන්. ඉතින් මම මෙතනදී අද කතා කරන්න හිතපු දේ තමයි ඔයාලා කන්ටෙන්ට් ක්‍රියේට් කරද්දී මොන හරි කන්ටෙන්ට් ක්‍රියේට් කරන එක තමයි වැදගත් දේ. ඉතින් ඒක මිනිස්සුන්ට ඕන දෙයක් වෙන්න පුළුවන්. ගොඩක් වෙලාවට ඕන නැති දෙයක් කියලා දෙයක් මේ ලෝකේ නැහැ. නිකන් සමහරක් විට දෙයක් තියෙන්න පුළුවන් හැමෝම කරපු. හැබැයි ඔයා කරන දේ ඊටත් වඩා වෙනස් අලුත්ම දෙයක්. ඉතින් මේක රීලෝඩ් එකක් දාන විදිය තව කෙනෙක් කරලා තිබුණත් මගේ වීඩියෝ එක තව ටිකක් වෙනස් වෙන්න පුළුවන්. ඒ නිසා ඉතින් මගේ එකටත් views එනවා. ඉතින් ඔයාලා කරන්න ඕන දේ තමයි ඕන දෙයක් කරන්න දෙයක් රෙකෝඩ් කරන්න පුළුවන් අපිට. ඔයාලට පුළුවන් රෙකෝඩ් කරන ඕනිම දෙයක්. ඉතින් මේකේ මම තව විශේෂ දෙයක් පෙන්නන්නේ මේ channel එක පටන් ගද්දි කිසිම subscribersලා ගානක් හිටියෙත් නැහැ. කිසිම දෙයක් මම විශේෂයෙන් කරෙත් නැහැ. මම කරේ මේ ටික රෙකෝඩ් කරලා channel එකට දාලා අප්ලෝඩ් කරලා තිබ්බ විතරයි. මේ වීඩියෝස් 4ම විතරයි channel එකේ තියෙන්නේ. ඉතින් මේ channel එකට subscribersලා 600 ගානක් ඇවිල්ලා තිනවා නිකන්. ඒ වගේම තමයි විශේෂ දේ තමයි මෙතනදී පේනදී මේ last 28 days වල ඇවිල්ලා තියෙන 339ක්. දැන් අපි ඉන්නේ අර කොරෝනා කේස් එකේ හින්දා මෙතනදී මේ මිනිස්සු බලනවා ගෙදරදී නම් කොහොමද රීලෝඩ් එක දාගන්නේ, කොහොමද රීලෝඩ් එක දාගන්නේ කියලා. ඉතින් එතකොට එහෙම වුණාම යාලා සර්ච් කරලා දෙනවා. ඉතින් යාලා සර්ච් කරාම views එකපාරම වැඩි වෙලා තියෙනවා. ඉතින් මම මෙතනදී පෙන්වන්න උත්සාහ දරවුවේ ඕන කෙනෙක්ට මේ දේ කරන්න පුළුවන්. ඉතින් මෙතනදී පේනවා ඇති මාර්තු 29 කර්ෆියු එහෙම දාපු දවස්වල ඉතින් එකපාරම views 2000ක් විතර ඇවිල්ලා තියෙනවා. තව වීඩියෝස් මේකේ channel එකේ තිබුණා නම් තව මට මේක ඉස්සරහට ගෙනියන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි
මේ වගේ තාම වීඩියෝස් ගොඩක් දාලා තිබෙනවා මේ channel එකට මට ads ඒ කියන්නේ මේ channel එකෙන් සල්ලි හොයන්න හැකියාව මට එනවා. ඒක තමයි මෙතන subscribersලා 634යි දින්නේ. මේක 1000ක් වෙලා පැය 4000ක් වුණා නම් මේ අවුරුද්ද තුලත මේකේ මගේ views මේ වල watch time hours ගන්න. ඉතින් මම මේක ගැන ඉස්සරහට වීඩියෝ එකකදී කතා කරන්න. ඉතින් වුණා නම් මට මේකෙන් සල්ලි හොයන්නත් පුළුවන්. ඉතින් මම ඔයාලට කියන්නේ මොනවා හරි content එකක් ඔයාලා දාන්න YouTube එකට. සමහරක් විට දැන් දැනටමත් YouTube channel කරන අය ඉන්නවා. ඕන තරම් ඉන්නවා channel කරන අය. ඉතින් එයාලා හිතනවා ඇති කොහොමද ඉතින් මේ channel එක කරනවනේ මගේ channel එක මේව දාලා හරියනවද කියලා. ඉතින් ඔයාලට දැන් මම මගේ YouTube channel එකේ නෙවෙයි මම මේ ටික දාලා තියෙන්නේ. මම මේ ටික මගේ personal YouTube channel එකේ නෙවෙයි. මම මේ ටික වෙනම YouTube channel එකක් හදලා තමයි මේ ටික දාලා තියෙන්නේ. ඉතින් ඔයාලටත් පුළුවන් වෙනම YouTube channel එකක් හදලා ඒකට මේ වෙන content upload කරන්න. එතකොට දැන් ඔයාලා හිතනවාද කරන්න වෙලාවක් තියෙද කියලා? නෑ. මේ screen record එකක් කරන්න එච්චර ලොකු වෙලාවක් යන්නේ නෑ. ඔයාලා වැඩේ කරන වෙලාවට record කරන්න තියෙන්නේ. සහ මේ වගේ අප්ලෝඩ් කරලා දාන්න තියෙන්නේ. ඉතින් මේ වගේ ලේසි දේවල් කරන්න පුළුවන් YouTube එකේ. ඔයාලා කරලා සල්ලි හොයන්නත් පුළුවන්. ඉතින් මේ දේවල් කරන අවස්ථාව තියෙන එක අතහැර ගන්න එපා. ඒ වගේම තමයි ඔයාලා දැම්ම channel එක පටන් ගද්දි ගත්තා නම් ඉස්සරහට යද්දි තව ඔයාලට හොඳට views subscribersලා ගන්න පුළුවන් දිගටම කරන් ගියා නම්. හොඳයි. මම හිතනවා අද වීඩියෝ එකේදී ඔයාලා දෙයක් ගන්නද කියලා. ඒ වගේම තමයි මීට කලින් වීඩියෝස් බැලුවේ නැත්නම් channel එකේ ඔයාලා අනිවාර්යෙන් ගිහිල්ලා මේ වීඩියෝස් ටික බලන්න. බලලා අයිඩියා එකක් ගන්න කොහොමද තව ඔයාලට ඉගෙන ගන්න දේවල් ගොඩක් තියෙයි මේ වීඩියෝස් වල. ඉතින් මේක පස්වෙනි වීඩියෝ එක බලද්දී ඔයාලා මේ අනිත් එක බැලුවේ නැත්නම් ඒවත් ගිහිල්ලා අනිවාර්යෙන් බලන්න මේක පස්වෙනි කොටස. හොඳයි. subscribe කරන්න අමතක කරන්නත් එපා YouTube channel එකට. ඉතින් තව වීඩියෝ එකදී අපි කතා කරමු.